ඉතින් යාළුවනේ ඔන්න අද අපේ ෆාම් එක. ෆාම් එක. ඔන්න රාමදාන් එක අපි ඉෆ්තාර් එකට වෙලාව දැන් තව විනාඩි 15ක් තියෙනවා. අපි යන් ඒ රවුන්ඩ් පැටයක් බන්න. මේ අපේ බොම් ෆයර් එක. මේ බොම් ෆයර් එක සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ මේ රටේ කල්චර් එක තමයි, මේ රටේ කල්චර් එක තමයි මේක. ඉතින් අපි යන් ඇතුළට. අර මජිලිස් එක, මජිලිස් එකෙත් අර කාට් එකක් එහෙම තියෙනවා එළියේ. ඇතුලේ ගහන කරත්තයක් තියෙනවා. ඒකේ චායි, කරක්. ඔක්කොම තියෙනවා. ඉතින් අපි ඇතුළට යන් කිචන් එකේ. අපි ඉතින් අපේ බේස් එක ඇවිල්ලා කිචන් එකනේ. කිචන් එක ඇතුළට යන් බලන්න මොකද කියලා බලන්න. ආයි. ඉතින් මේක තමයි අපේ ස්ටාෆ් එකට අපි දෙන එක. එක දෙන්නේ අපි ගාන. අපි ගාන. අපි ගාන දෙන්නේ මගේ කොස්ට් එක යටතේ තමයි දෙන්නේ මේක. ඒ ස්ටාෆ් එක ලෑස්ති කරලා තියෙනවා. මේක අපි ස්ටාෆ් එකට දෙන්නේ. ඈ ෆෘට් එක තියෙනවා, ස්වීට් තියෙනවා, රයිස් ෆ්‍රයි අයිටම් තියෙනවා, rice, chicken, beef, bread. Bread හැමතැනම තියෙනවා. ඉතින් මම ඇත්තටම මම බුඩිස්ට් ඈ මම බුද්ධ ආගමේ. ඉතින් මම හැම රිලිජන් කෙනෙකුටම මම ගරු කරනවා, හැම ආගමකටම මං ගරු කරනවා, හැම ආගමකටම මං ගරු කරනවා. මොකද හැම ආගමකම ඉන්න මිනිස්සු. ඉතින් මම බුද්ධ ආගමේ. ඔයගොල්ලෝ හිතන්නේ මම මුස්ලිම් කියලා. ඒ වුණාට මම මේ ඒ ආගමට මම ගොඩක්ම ගරු කරනවා. හැම ආගමකටම මං ගරු කරනවා. අපි යන් කිචන් එක ඇතුළට 80%ක්ම ඉන්නේ මේ ෆාස්ටිං කරන කට්ටිය තමයි. ඉතින් මේ පැත්තේ අපි පේස්ට්‍රි එක මේ කට්ටිය සෙට් වෙනවා. දැන් අපෙත් ඉන්නවා අද දැන් පටන් ගන්නවා 100න් පටන් ගන්නෙ. 100න්, ඔව්. එහෙනම් අපි යන් ඇතුළට. ඕකේ. මේ ඉන්න අපි කොහොමද? How are you? Ramadan Kareem. Banu, Banu ඈ අර වදිනා ඉතින් අපි එළියට යන්න. Right. එහෙනම් අපි වෙන්නේ අපේ කිචන් එකේ ඔපරේෂන් එක මොකද්ද කියලා මීට වැඩිය හෙට තියෙනවා. අපිත් එක්ක සෙලිබ්‍රේට් කරනවා ෂෙෆ්ලා. ෂෙෆ්ලා හතර දෙනෙක් සෙලිබ්‍රේට් කරනවා හැම ෆ්‍රයිඩේ එකකම. ඉතින් හෙට සිකුරාදා තමයි ඉස්සරහ පටන් ගන්නෙ. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. එහෙනම් අමතක කරන්න එපා. ලයික් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. රයිට්.